මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියනවා මොකද්ද අපේ ආයතනයේ මේ කොට්ටම්බ ගැන බලාපොරොත්තු වෙන ක්වොලිටි එක කියලා. එන්නකෝ. රයිට්. ඔන්න බලාගන්න මේවා කොච්චර හොඳට වේලිලා තියෙනවද කියලා. මේක තියන්න. මේ තියෙන්නේ මේක හරියටම ක්‍රමයටම අපි කියන විදිහටම තලන්න කලින් ගෙඩි හොඳට වේලලා ඊට පස්සේ මදත් හොඳට මද පවනේ වේලගත්ත කොට්ටම්බ මද තමයි මේ තියෙන්නේ අපිට දැන් මේ ළඟදී එවපු කට්ටිය. මම ඔයාලට ගෙඩියක් කඩලා පෙන්නන්නම්. මේක ඔයාලට ඇහෙනවා නම් මේ ඒක ටක් ගාලා කැඩෙනවා. එතකොට ඇතුළ මෙන්න මේ වගේ එබෙන්නේ නෑ. ඒක හොඳට මේ කිරි දහට මේක ගාන්නම තියෙනවා මෙන්න මේ විදිහට ඇතුළ හොඳට සුදු පාට. ඇතුළ කළු පාට වගේ වෙලා තියෙනවා නම් ඒක ප්‍රශ්නයක්. එතකොට දැන් මේ ක්වොලිටියට තමයි අපිට ඔයගොල්ලෝ එවනවා නම් කොට්ටම්බ එවන්න ඕන. ඊට පස්සේ අපෙන් අහලා තිබ්බ අපේ ආයතනයේ තියෙන්නේ කොහෙද කියලා නිතරම අහනවා. එතකොට අපේ ආයතනයේ තියෙන්නේ බේරුවල, බේරුවල අලුත්ගම අතර තමයි තියෙන්නේ. ඒ ගැන අපි විස්තර දාලා තියෙනවා අපේ වෙබ්සයිට් එකේ. ඊට පස්සේ ඔයගොල්ලෝ අපේ ආයතනයේ නම Google කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් OMD Ceylon ආයතනයේ ඇඩ්‍රස් එක හරියටම තියෙන්නේ කොහෙද කියලා. ඒ කියන්නේ කෙනෙක්ට අපිට ඇවිල්ලා බාර දෙන්න ඕන නම් එහෙම එන්නත් පුළුවන්.